අදත් ගෙනාවා Minecraft. අපි මම මේ මොකද්ද සූ එක හදන්න යන්නේ. ඒකට බැම්ම ගහන ගමන් ඉන්නේ. ගහලා ඉවර වෙලා හම්බෙන්න. හරි, දැන් මේකේ සූ එකට දාන්න තරම් හොඳ සත්තු ඉන්නේ 7 දෙනයි. ඒ 7 දෙනාට මේ ටික ඇති කියනවා, ඇති කියලා හිතෙන එන්ක්ලෝෂර් හදන්න. පළවෙනි එක මේ ටික තියලා මෙතනින් ගේට්ටුවක් දාලා, නෑ මේ හරියෙන් අරන් ඔහොම ටිකක් ඔහොම ඔහොම දාලා ඔහෙට මං අර ෆිල් ට්‍රික්ස්ගේ අලුත් වීඩියෝ එකෙන් ඒ අර සූ එක හදන්න පළවෙනි ගත්ත අන්න ඒ වගේ හදන්න යන්නේ. බඩු ටික අරන් ඇවිල්ලා වැට ගහගෙන හම්බෙන්න. මේ අයිනටම වතුර බොන තැන දානවා. ඊට පස්සේ මෙතන ටික ගස් එහෙම හදලා තියෙනවා. මේකට දාන සතා දාන්න තරම් අර මේ මොකන්ද බුරුවන්ග දාමු. බුරුවන්ග හරි මොකෙක් හරි දාන්නම්කෝ. මං අතන වල හාරගෙන හම්බෙන්න. හරි මම දාන්න යන මේ ඔකේ ලොට් අනේ ඒ සතා මෙතන මේක නම් හදලා ඉවරයි. අර මල් ගස් අස්සෙන් ලන්ටර්න් එක දැම්මා එළිය එන්න. ඔහොම තියෙනවා ගස් දෙකක් කවලා මෙහෙම ගුහා හදලා හම්බෙන්න. හරි එන්ක්ලෝෂර් එක නම් හදලා ඉවරයි. දැන් පල්ලෙහාට යන්න ඉන්නේ. දැන් ග්ලෝබෙරි දෙකක් තුනක් දාගමු. ඊට පස්සේ ඔහොම තියාගමු. පොඩ්ඩක් ඉන්න. Hello friends, ඔන්න ඉතින් එන්ක්ලෝෂර් එක නම් හදලා ඉවරයි. ආ මොඩ පාලේ මොකද පරක්කු? අනේ මේ මං කියලා තියෙනවා ඔයාට මෝඩ මෝඩ බාල මෝඩ බාල කියාගෙන ඉන්න එපා කියලා. ගහලා පයින්. ආ ගහපන් බලන්න. ඔන්න එක්කෝ. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8ක් දැම්මා. එහෙනම් ගොල්ලෝ අපි ගියා.